ඔයා දන්නවද සිංහල භාෂාව හොඳින් උච්චාරණය කරන්න පුළුවන් කෙනෙකුට ලෝකෙ ඕනම භාෂාවක් හොඳින් හසුරුවන්න පුළුවන් කියලා? ඉතින් අන්න ඒ ට්‍රික් එක තමයි මං ඔයාලට මේ දෙන්න යන්නේ. සිංහල හෝඩිය ඔයාට හොඳට පුළුවන් නම් ලෝකෙ ඕනම භාෂාවක් හසුරුවන්න පුළුවන්. ඒක වෙන්නේ මෙහෙමයි. බලන්න සිංහල හෝඩියේ අපූර්වත්වය. අ ආ, ඈ ඈ, ඉ ී, උ ඌ, එ ඒ, ඔ ඕ. ඔයා සිංහල හෝඩිය පාවිච්චි කරනකොට, භාවිතා කරනකොට ඔයාගේ මාංශ පේශීන්, දිව, තොල, ඒ වගේම උගුරේ හැම ඉන්ද්‍රියක්ම වැඩ කරන්න පටන් ගන්නවා. මේ බලන්න. අ ආ, ඈ ඈ, ඉ ී, උ ඌ, එ ඒ, ඔ ඕ. ඉතින් ඔයා මේ විදිහට සිංහල හෝඩිය උච්චාරණය කරන්න පුරුදු වුණොත් ඔයාගේ මේ ඉන්ද්‍රියන් හොඳට වැඩ කරන්න පටන් ගන්න හින්දා ඔයාට ඕනෑම වචනයක් බය නැතුව කතා කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයා ඉදිරිපත් කිරීමක් කරනකොට, කතාවක් පවත්වනකොට, හඬ කැවීමක් කරනකොට, ඔයා රඟපානකොට ඔයාගේ වචන කියවෙන්නේ නැත්තම් හරියට සිංහල හෝඩිය හොඳින් උච්චාරණය කරලා බලන්න. මේ ගැන අදහස් ඔයාටත් තියෙනවා වෙන්න පුළුවන්. පල්ලෙහැන් කමෙන්ට් කරගෙන යන්න. සිංහල හෝඩිය උච්චාරණය කරන විදිය ඔයාට තවත් දැනගන්න ඕන නම් සිංහල වොයිස් කියලා පල්ලෙහැන් කමෙන්ට් එකක් දාගෙන යන්න.